2027 විභාග කාලසටහන ගත්තොත් එහෙම මේ වෙද්දි අධ්‍යාපන අමාත්‍යාංශය විසින් නිකුත් කරලා තියෙන දත්ත අනුව 2027 පාසල් වාර සටහන වෙන්නේ මෙහෙමයි. පළවෙනි වාරයේ 2027 ජනවාරි 4 ඉඳලා 2027 අප්‍රේල් 9 වෙනකල්, දෙවෙනි පාසල් වාරයේ 2027 අප්‍රේල් 26 ඉඳලා 2027 ජූලි 30 වෙනකලුත්, තුන්වෙනි පාසල් වාරයේ 2027 අගෝස්තු 30 ඉඳලා 2027 දෙසැම්බර් 3 වෙනකලුත් පවත්වන්න මේ වෙද්දි අධ්‍යාපන අමාත්‍යාංශය තීරණය කරලා තියෙනවා. ඊළඟට ගත්තොත් එහෙම ලංකාවේ පැවැත්වෙන ප්‍රධාන විභාග වෙන්නේ උසස් පෙළ විභාගය 2027 දී අගෝස්තු මාසයේදී පැවැත්වීමට මේ වෙද්දි සියලු කටයුතු සූදානම් කරලා තියෙනවා. ඒ වගේම ගත්තොත් එහෙම 2027 සාමාන්‍ය පෙළ විභාගයත් දෙසැම්බර් මාසයේදී පැවැත්වීමට සූදානම් කරලා තියෙනවා. ඉතින් ඒ අනුව ඔබට තියෙන සේරම විභාගවලට ඔබ සූදානම් වෙන්න.